හරිත ලංකා ප්ලාන්ටේෂන් සමාගමේ මීරිගම ශාඛාවෙන් දාලා තියෙන දන්කොටුවේ කිරිමැටියන් ප්‍රදේශයේ වගාවක් තමයි මේ තියෙන්නේ. මෙතන තියෙනවා පැළ 500ක් ප්‍රමාණයක් තියෙනවා. අපේ ගනුදෙනුකරුවෝ විසින් මේ වගේ ලණුවක් ඇදලා පෙරලෙන එක වළක්වන්න තමයි මේ විදිහට ගහට සපෝට් එකක් දීලා තියෙන්නේ. මොකද වර්ෂාව තියෙන කාලයක් හින්දා මේ ගස් ඇලවෙන්න බලනවා. ඒකට තමයි එකින් එක සම්බන්ධ කරලා මේ වගේ ලීයක් ආධාරයෙන් එහෙම සපෝට් එකක් දීලා තියෙනවා. නැත්නම් ගහින් ගහට ලණුවක් ඇදලා මේ අපේ ගහ ආරක්ෂා කරගෙන තියෙනවා. ඉතින් දැන් මේ වෙනකොට අවුරුදු දෙකහමාරක් වෙනවා. වසරකට එකපාරක් අතු කප්පාදු කිරීම සිදු කරලා තියෙනවා අපේ තාක්ෂණික නිලධාරීතුමා විසින්. මේ වෙනකොට දෙසරයක් අතු කප්පාදු කිරීම සිදු කරලා තියෙනවා. ඔබට පේනවා ඇති මේ වගේ අපි අතු කප්පාදු කරලා සීල් කරලා තියෙනවා. මේ සියලුම ගස් වලට අපි සීල් කරලා තියෙනවා අතු කප්පාදු කිරීම සිදු කරලා. මොකද වර්ෂාව තියෙන කාලෙට මේකට වෙනමම දිලීර බැක්ටීරියාවක් ඇතුල් වෙයි කියන බයට. ඉතින් සාර්ථක වගාවක් මේ තියෙන්නේ. අපි එක්ක සම්බන්ධ වෙනවා නම් 071 167 23 53 යන දුරකථනයට ඇමතුමක් දීලා අපිව සම්බන්ධ කරගන්න. ස්තුතියි.